ආයුබෝවන් කියලා ඔයාලා වෙළඳ වගේම පිළිගන්නවා මගේ හසිදු කවිෂාන් YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකට. ඔයා මේ දවස්වල TikTok, Facebook වගේ පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා මෙන්න මේ වගේ AI dance අනිවාර්යෙන් දැකලා තියෙන්න ඕනේ. අද අපි බලමු කොහොමද ඔයාටත් මෙන්න මේ වගේ AI dance එකක් හදාගන්නේ කියලා. ඔයාට මේක කරගන්න ඔයාගේ ෆෝන් එකේ අනිවාර්යෙන් CapCut app එක තියෙන්න ඕනි. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයාටත් මේ වගේ AI dance එකක් හදාගන්නේ කියලා. ඔයා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ CapCut app එක ඕපන් කරගන්න ඕනි. CapCut app එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙතන යට බලා ගන්න පුළුවන් ටෙම්ප්ලේට්ස් කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඒක උඩ එකපාරක් ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා සර්ච් බාර් එකක්. ඔයාලා සර්ච් බාර් එකට ආවට පස්සේ එතන මෙහෙම ටයිප් කරන්න ඕනි. Snap Dance Trend කියලා. අන්න එහෙම ටයිප් කරගත්තට පස්සේ ඔයාලට මෙතන ටෙම්ප්ලේට්ස් කීපයක් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට එන ටෙම්ප්ලේට්ස් වලින් මෙන්න මේ ටෙම්ප්ලේට්ස් එක තමයි ඔයාලා ගන්න ඕනේ. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා use AI template කියලා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන allow දෙන්න එකක් එනවා. එහෙම දෙන්න. allow දුන්නට පස්සේ ඔයාලට ඒ කියන්නේ මෙතන ඔයාලට හදාගන්න ඕනි නේද? දැන් ඔයාලගේ ෆොටෝ එකට ඩාන්ස් එකක් ඔයාලට හදාගන්න ඕනි ෆොටෝ එක මෙතනින් සිලෙක්ට් කරන්න. මම නම් සිලෙක්ට් කරන්නේ මම Google එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත කපල් එකක් ඉන්න ෆොටෝ එකක් තමයි. ඔයාලටත් ඕනි ෆොටෝ එකක් මෙතනින් සිලෙක්ට් කරගෙන මේ යට next කියන එකක් තියෙනවා. අන්න ඒක නිල් පාට වුණාම next කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාලට විනාඩියක් විනාඩි දෙකක් වගේ යද්දී ඒ කට්ටිය වීඩියෝ එක ජෙනරේට් කරලා දෙනවා. ඔන්න බලමු දැන් මගේ ෆොටෝ එකට ඒ කට්ටිය වීඩියෝ එක ජෙනරේට් කරන්න අරන් තියෙන්නේ. අපි බලමු මට කොයි වගේ වීඩියෝ එකක් ඒ කට්ටිය ජෙනරේට් කරලා දෙයිද කියලා. ඔයාලට මේක කියන්න ඕනේ ඔයාලට මේක දවසකට එකක් වගේ ලිමිට් එකක් තමයි ඒ කට්ටිය දෙන්නේ. ඒ කියන්නේ දවසකට ඔයාලට ඕනිම ෆොටෝ එකකින් එක වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. මෙතන දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ 128යි එහෙම යනවා. ඕක 100ක් ගියාට පස්සේ තමයි අපිට ඒ කට්ටිය වීඩියෝ එක ජෙනරේට් කරලා දෙන්නේ. එතකන් ඔයාලට මෙතන පොඩි වෙලාවක් බලන් ඉන්න වෙනවා. අපි බලමු මට හදලා දෙන වීඩියෝ එක කොයි වගේ වීඩියෝ එකක් වේද කියලා. ඔන්න ගයිස් මම හිතුවටත් වඩා හොඳ ක්වොලිටි එකකින් මට මේ AI dance එකේ කට්ටිය ජෙනරේට් කරලා දුන්නා. මට මේ වීඩියෝ එක ජෙනරේට් කරගන්න විනාඩි 5ක් වගේ ගියා. ඒ කියන්නේ මගේ ඩේටා කනෙක්ෂන් එකේ ස්පීඩ් එක අනුව තමයි පොඩ්ඩක් වැඩි වෙලාවක් ගියේ. නැත්තම් ඔයාලට මේක විනාඩියක් වගේ යද්දී හදාගන්න පුළුවන්. මම මේ ඔයාලට කියලා දුන්නේ ලේසිම විදිහට මේ වගේ AI dance එකක් හදන විදිය. ඔයාලට තව ක්‍රම තියෙනවා මේ වගේ AI dance එකක් හදන්න. ඒ වුණාට මම කියලා දුන්නා ඔයාලට ලේසිම විදිය. ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතුණ දේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න. අදට අපි ගිහින් එන්නම්. බායි යාළුවනේ.